මේ ස්වාමින් වහන්සේ සමහර වෙලාවට වම්බටුයි බතුයි තමයි දානෙට හම්බෙන්නේ. ඉතින් එහෙම වම්බටුයි බතුයි ටිකවත් දෙන්න මේ ගමේ මිනිසුන්ට වත්කමක් නැති වෙලා තියෙනවා. එදා වෙලම හම්බ කරගෙන තමයි මේ බොහොම අමාරුවෙන් කන්නේ පොන්නේ. ඒ තියේදී ඉතින් බොහොම අමාරුවෙන් දානමාන දෙන්නේ බොහොම අමාරුවෙන්. කෝන්නව මහ කෝන්නව විහාරස්ථානයේ. මහ කෝන්නව කියන්නේ ඉතාමත්ම දුෂ්කර ප්‍රදේශයක්. මේ ගමේ ජීවත් වෙන මිනිස්සු කෘෂිකර්මාන්තයෙන් එදා වේල හම්බ කරගෙන කන මිනිස්සු ඉන්නේ. ඒ කියන්නේ රැකියාව වශයෙන් කරන්නේ කෘෂිකර්මාන්ත කටයුතු වල කුලී රැඩර යෑම. බොහොම දිනකටම කුඹුරු නැති වුණත් සමහර අයට තියෙන කුඹුරු වල ගමේ අනිත් අය ඉල්ල වැඩ කරලා දවස ගාන හොයාගෙන ජීවත් වෙනවා. හැබැයි මේ පන්සලේ වැඩවාසනය කරන මේ කඩවත ධම්මසිත්ති හාමුදුරුවෝ මේ පන්සලේ ඉඳගෙන බොහොමත්ම දුෂ්කර ජීවිතයක් තමයි ගත කරන්නේ. අපි දන්නවා රටේ වෙනත් පන්සල් ගත්තාම ඉතාමත්ම පහසුකම් සහිතව අංග සම්පූර්ණ යටිතල පහසුකම් එක්ක ජීවත් වෙන හාමුදුරුවෝ තමයි ඉන්නේ. නමුත් මේ ස්වාමින් වහන්සේ සමහර වෙලාවට වම්බටුයි බතුයි තමයි දානෙට හම්බෙන්නේ. ඉතින් එහෙම වම්බටුයි බතුයි ටිකවත් දෙන්න මේ ගමේ මිනිසුන්ට වත්කමක් නැති වෙලා තියෙනවා. ඒකත් හරි අමාරුවෙන් කරන්නේ. ඉතින් එහෙම තියෙනකොට මේ ගමේ මිනිසුන්ට චෛත්‍යයක් හදනවා කියන එක සැබැයින්ම හීනයක් බවට පත් වෙලා තිබෙනවා. ඒ හීනය සැබෑ කරන්නට මේ හාමුදුරුව අපවත් වෙන්නට ඉස්සෙල්ලා මේ ජනතාවට චෛත්‍යයක් හදලා දෙන්න ඕනයි කියන අරමුණ ඇතිව දානපතින්ගේ උදව්පකාර ලබාගෙන මේ වෙනුවට මේ චෛත්‍ය වැඩකටයුතු ආරම්භ කරලා තියෙනවා. නමුත් දැන් මාසයකට පමණ කාලයක පටන් මේ සම්පූර්ණ වැඩකටයුතු නතර වෙලා තියෙනවා. ඒකට හේතුව තමයි මේ ලැබුණ පරිත්‍යාගී මුදල් ඉවර වීම නිසා. ඇත්තටම දැන් එතනින් එහාට මේ චෛත්‍ය කොහොමද ඉදි කරන්නේ කියන එක තමයි මේ හාමුදුරුවන්ටත් තියෙන ප්‍රශ්නේ. අපි ඒ ගැන අහන්න තමයි අද අපි මෙහෙට ආවේ. හාමුදුරනි, අපිට කියන්න ඔබ වහන්සේ කොහොමද මේ ඉදිරි ටික මේක ගොඩනගන්නේ කියන එක? සියලු දෙනාටම තෙරුවන් සරණයි. මෙච්චර දුරට ගෙනාවේ පරිත්‍යාගී සීලින්ගෙන් හා දායකකාරයන්ගේ ශ්‍රමදායකත්වයෙන් තමයි මේ තරම් දුරට ගෙනාවේ. දැන් ඉදිරි වැඩ කටයුතු කරගෙන යන්න ආර්ථික ප්‍රශ්නක් නිසා මහත්මා මුලින් කිව්වා වගේ මේ අය කුලි වැඩෙන් තමයි ජීවත් වෙන්නේ. ඉතින් ඉතිරි වැඩ කරගෙන යන්න අපි දානපතියන් උදව් උපකාර බලාපොරොත්තු වෙනවා. මොකද විහාරස්ථානයකට අවශ්‍ය අංගෝපාංග වලින් අඩුපාඩුවක් තමයි චෛත්‍ය කියන එක. බුදුමැදුර, බෝධිය, ධර්මශාලාව, ආවාසය සියලුම අංගෝපාංග තිබුණත් චෛත්‍යයක් අඩුපාඩුවක් තියෙනවා. ඉතින් චෛත්‍ය අපි මහා විශාල රුවන්වැලි සෑය. ඉතින් මම බලාපොරොත්තු වෙනවා මේ චෛත්‍ය ඉතිරි වැඩ කර ගැනීමට ඔය අයට හැකියාවිරේ
උදව් උපකාර කරයි කියලා බලවට ඒක මම ලක්ෂ ගණන් දහස් ගණන් නෙවෙයි Tamanට හැකියාවක් ඇති ප්‍රමාණයකින් මට උදව් උපකාර කරයි කියලා බලාපොරොත්තු වෙනවා. මගේ දුරකථන අංකය 0.72 862 92 28, මගේ බැංකු ගිණුම ලංකා බැංකුවේ 89.85 0.449. නැවසරක් කියනනම් 89.85 0.449 තමයි මේ ගිණුම අංකය. කඩවත ධම්මසිද්ධි තමයි මගේ නම. එතකොට මහකෝංව පුත්තලම සාකාව. ඉතින් මේ ගිණුම අංකයට හෝ මේ දුරකථන අංකයට ඔයාට නම් කතා කරලා ඒ ගැන විස්තර දැනගෙන උදව් උපකාර කරන්න පුළුවන්. ඔයාට බලන්න ඕන නම් කරුගලගස්සව මහකෝංව පන්සල කියපුවාම ඕන කෙනෙක් දන්නවා. තබ්බෝව රජමහා විහාර ආසන්නයේ තියෙනවා. ඇත්තටම දැන් මේ ස්වාමීන් වහන්සේ කිව්වා මේක කොහොමද ගොඩනගන්නේ කියන එක. ඉතින් අපිට කියන්න තිබෙන්නේ ඔබට පුළුවන් නම් ගඩොල් කැටයක්, ඒ වගේම සිමෙන්ති කොටයක් අඩු ගන්න රුපියල්ක දෙක ආධාරයක් හරි කරනවා නම් මේ ගිනවට බැර ගන්නට පුළුවන්. විශේෂයෙන්ම කියනවා නම් මේ ප්‍රදේශයේ ගත්තාම අමුද්‍රව්‍ය අතින් ඕනතරම් තියෙනවා. කළු ගල්, ඒ වගේම වැලි, ඒ සියලු දේ තියෙනවා. මෙහි ඉන්න බලධාරීන්ට පුළුවන් මේක සතියක් ඇතුළත ගොඩනගන්න. හැබැයි මේ කිසිම කෙනෙක් මේ සම්බන්ධව සොයා බලන්නේ නැහැ. ආගම දහමට, ඒ වගේම තමයි අධ්‍යාපනයට මුල් තැනක් ලබා දෙන්නේ නැහැ. හැබැයි මේ වගේ දුෂ්කර ප්‍රදේශයක මේ ස්වාමින් වහන්සේ වැඩවාසය කරමින් මේ කරන්නේ උන්වහන්සේට අරගෙන යන්න නෙවෙයි. මේක භුක්ති විඳින්නේ මේ ප්‍රදේශයේ ඉන්න ජනතාව. හැබැයි මේ ඉතාමත්ම දුෂ්කර ජීවිතයක් ගත කරමින් මේ විහාරස්ථානයේ වැඩවාසය කරමින් උන්වහන්සේගේ මේ චෛත්‍යයක අරමුණට ළඟා වෙන්නට උදව් කරන්නට පුළුවන් නම් ඒක බොහොමත්ම පුණ්‍ය කර්මයක් බවට පත් වෙනවා. ඇත්තටම මේ හීනෙට යන්නට උදව් නොකර උන්වහන්සේ අපවත් වුණාට පස්සේ මොන දේ කරත් වැඩක් නැහැ. උන්වහන්සේගේ අරමුණ අතනමග නැවතිලා ඒ අරමුණට යන්නට ඔබට උදව් කරන්නට කියන ඉල්ලීම තමයි උන්වහන්සේ කියන්නේ. ශාසනය වෙනුවෙන් කරන මේ මහා පුණ්‍ය කර්මයට ඔය ඇත්තන්ට පුළුවන් ඔයගේ දරුවකගේ උපන්දින සාදයකට වියදම් කරන මුදල මේ ස්ථානට ඇවිල්ලා මේක ඇස් දෙකෙන් දැකලා බලලා මේ ගමට ඇවිල්ලා ගමේ තියෙන දුෂ්කරතාවය හඳුනාගෙන උදව් උපකාර කරන්න ඔයාට පුළුවන්. එතකොට නොයෙක් නොයෙක් නහත්තිකාර මුදල් හදල් වලින් නිසි ප්‍රයෝජනයක් ඔයාට ලැබෙනවා. ඒ පින යම් කිසි කෙනෙක් ඒ චෛත්‍ය ගොඩනගුවාට පස්සේ වඳිනවා නම් ඒ වඳින වඳින වාරයක් පාසා ඔය උදව් කරන සියලු දෙනාට මේ පින් අනුමෝදන් වෙනවා කියලා මපි පොත්පත්වල සඳහන් වෙනවා. ඒ කරුණත් මතක් කරනවා. නැවත වතාවක් අපි ඉල්ලා සිටින්නේ මේ මහා කෝණ්ඩව මේ දුෂ්කර ගමේ මේ දුෂ්කර ජීවිතයක් ගත කරමින් මේ චෛත්‍ය රාජානන් හදලා මේ ජනතාවට පූජා කරන්නට මේ ස්වාමින් වහන්සේගේ අරමුණට යන්නට ඔබ සියලු දෙනාගේම ආධාරයේ උපකාරය ලැබෙයි කියලා අපි බලාපොරොත්තු වෙනවා. උන්වහන්සේගේ දුරකථන අංකය කියලා තියෙනවා, ඒ වගේම බැංකු ගිණුම් අංකය කියලා තියෙනවා. ඔබට පුළුවන් ඒ හරහා උදව් කරන්න. විශේෂයෙන්ම ඔබ යම් කිසි උදව්වක් කරනවා නම් මේ සඳහන් වෙලා තියෙන දුරකථන අංක වලට කතා කරලා අපිට දැනුවත් කරොත් ගොඩක් වටිනවා. සමහර වෙලාවට මේ මුදල් කොහෙන් ආවද කියන එක අපි දන්නේ නැහැ. ලැබුණොත් එහෙම, නමුත් අවසානයේදී මේක චෛත්‍ය හදලා ඉවර කරන දවසේදී පින් අනුමෝදන් කරද්දී උන්වහන්සේගේ අදහසක් තියෙනවා ඒ සම්බන්ධව. ඒ සම්බන්ධව මම ඇත්තට මේ අයගේ දැනුවත් කරන්න අවශ්‍යයි. ඒ අයගේ මුදල් ලැබුණා කියලා ඒ අයගේ නම් ප්‍රකාශ කරලා එහෙම නැත්නම් මට පුළුවන් ඒවා අර ශෛලීමය විදිහට එහෙම නැත්නම් පොතක් පැත්තට සඳහන් කරලා ඒ අයට ලබා දෙන්න. එතකොට ඔය අයටත් ඒක පිළිසිදුයි. මම විශේෂයෙන් මතක් කරන්නේ ඇවිල්ලා බලලා මේක උදව් උපකාර කරන්න. මොකද රජයේ නිලධාරී හිටියට, උසස් නිලධාරී හිටියට මේ ගැන අවධානයක් යොමු කරන්නේ නැහැ. අපි වැලිටියක් ඇද ගන්න ගියොත් අපිට ඒකට අනුබල දෙන්නේ නැහැ. ඒකට නොයෙක් නොයෙක් කරදර බාධක, නොයෙක් නොයෙක් නීති රීති පද්ධති ඉදිරිපත් කරලා බෞද්ධ වුණත් අබෞද්ධයින් වගේ තමයි උසස් නිලධාරීන් හැසිරෙන්නේ. ඉතින් ඒක නිසා මම නැවසරයක් මතක් කරන්නේ ඔයාට හැකියාවෙන් මේට උදව් කරන්න. සියලු දෙනාටම තිරුවන් සරණයි. මේක පුත්තරම් දිස්ත්‍රික්කයේ කරුගස්සේ ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මහකොන්නව ගම. මේක ඉතාම දුප්පත් ගමක්. මේක හරි දුෂ්කරතා මත තමයි මිනිස්සු ජීවත් වෙන්නේ.
මිනිස්සුන්ගේ අපේ පැත්ත මනුස්සයන්ගේ ප්‍රධාන ජීවනෝපාය වෙන්නේ ගොවිතැන, කෘෂිකර්මාන්තය, වී ගොවිතැන, ඊට අමතර හේන් ගොවිතැන වගේ දේවලුත් කරනවා. නමුත් මේ පැත්ත මිනිස්සු අලිත් එක්ක ගොඩක් හැලහැප්පීම් වෙනවා. ඒගොල්ලෝට හොඳ අස්සැන්නක් ලබා ගන්න බෑ ගොවිතැන් කටයුතු කරාට. ගොඩක් දුරට දැන් මේ චෛත්‍ය කටයුතු නිම කරමින් පවතිනවා. දැන් ඉතිරි වැඩ ටික ඇනහිටල වගේ තියෙනවා, මොකද මුදල් නොමැතිකම නිසා.